ඉන්ධන අර්බුදය නිමා වෙන පාටක් පේන තෙක් මානයකවත් නැති බව රට පුරා ඇති ඉන්ධන පෝලිම් වලින් සනාථ වනවා. ඉන්දිය ණය ආධාරය යටතේ ලැබුණු ඩීසල් මෙට්‍රික් ටන් 35000 බෙදදීමේ කටයුතු ඊයේ දින සිදු වුවද තවමත් ඉන්ධන පෙරවුම් හල් රැසක ඩීසල් පෝලිම් දක්නට ලැබෙනවා. එළමෙන මාර්තු 24 වනදා පෙට්‍රල් මෙට්‍රික් ටන් 35000ක්ද ඉන්දිය ණය ආධාරය යටතේ මෙරටට ලැබීමට නියමිතයි. මේ අතර ඉන්ධන පෙරවුම් හල් සඳහා හමුදා ආරක්ෂාව ලබා දෙන ලෙසට බලශක්ති අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. හැබැයි බවුසර් රථ වර්ජනය අවසන් කරපු වෙලාවේ පැවති මාධ්‍ය හමුවේදී ඇමති ගාමිණී ලොකුගේ නම් කිව්වේ දින දෙකෙන් තුනෙන් පෝලිම් නවත්වනවා කියලා. හැබැයි නැවතුණු පෝලිම් නම් කොහෙවත් නැහැ. මේ අතර ඊයේ දින ඉන්ධන පෝලිමේ සිව්වන බිල්ලට සයද රුපියෙකු හසු වුණා. මේට පෙර මහනුවර, කඩවත සහ හොරගොල්ල යන ප්‍රදේශවලින්ද ඉන්ධන පෝලිම්වල මරණ සහ මරා දැමීම් වාර්තා වුණා. මෙහෙම ගියොත් ඉන්ධන පෙරවුම් හල් වලට හමුදා ආරක්ෂාව පමණක් නොව ළඟදීම ගිලන් රථ සේවාවකුත් ලබා දෙන්න කියලා ඇමතිට කියන්න කැමති. මේ අතර පවතින ඉන්ධන අර්බුදයේ හේතුවෙන් මහනුවර කටුගස්තොට මැණික් කුඹුර විශේෂිතාර්ථික මධ්‍යස්ථානයේ දෛනික කටයුතු වලට බාධා එල්ල වී ඇති බව අප වාර්තාකරු පැවසුවා. මධ්‍යස්ථානයට එළවලු තොග රැගෙන එන රථවාහන අඩුකම මෙලෙස දෛනික කටයුතු වලට බාධා එල්ලවීමට හේතුව බවයි ආර්ථික මධ්‍යස්ථානයේ සේවකීන් පවසන්නේ. මුළු ලංකාවේම එළවලු වෙළඳාම, වලතුරු වෙළඳාම සම්පූර්ණයෙන් අඩපණ වෙලා තියෙන මේ ඩීසල් පෙට්‍රල් ප්‍රශ්නේ ඉඳලා ඩීසල් යොදාගෙන ගේන වාහන නැවතිලා තියෙන්නේ. පොලිං වල දවස් ගණන් නතර වෙලා ඉන්නවා. ඒ නිසා මේ වාහන වලින් ගේන බඩු විලෙන්දු නැති ඉඳලා විලෙන්දු නැතිකම නිසා අපිට විකුණ ගන්න විදියක් නැහැ. කොහොම අඩු මිලට ඉල්ලන්නේ. සතියක් දෙකක් තුනක් වෙළඳාම නැහැ. වෙළඳාම ප්‍රමාණවත් ඉන්ධන නොලැබීම හමුවේ හටගත් විදුලි අර්බුදයේ හේතුවෙන් අදත් පැය 5ක විදුලි කප්පාදුවක් සිදු කරන බව මහජන උපයෝගිතා කොමිසම පැවසුවා. ඉංග්‍රීසි හෝඩියේ අකුරු අනුව මෙම කප්පාදුව ක්‍රියාත්මකයි. විදුලි පාවිච්චි කරනන්ගේ සංගමය පවතින විදුලි අර්බුදය ගැන මෙලෙස අදහස් පළ කළා. ජනතාවට ප්‍රශ්න රාශියක් තියෙන වෙලාවක මේ විදුලි බිල වැඩි කරන්න හදන වෑයම අසාර්ථක කරන්න තමයි අපි විදුලි පාවිච්චි කරන්නන්ගේ සංගමය හැටියට ක්‍රියා කරන්නේ. ඒ නිසා මේ විදුලි අර්බුදයට අනකරන විනකරන අයට ඉල්ලාද අපි පොල්ගෙඩියක් පේ කරන්න ආරම්භ කරා. ඒ නිසා මේ පොල්ගෙඩිය අපි තව දින කීපයකින් මේක හොඳාකාරව පේ වුණාට පස්සේ අපේ ගුරුන්වහන්සේ අපට කියලා දීලා තියෙනවා මේ පොල්ගෙඩිය පෙන්නුම් කරනවා. ඒ නිසා මේකට අත්සන් කරන්නා වූ අනුමැතිය දෙන්නා වූ සියලු දෙනාටම ඒ සියලු දෙනාටම කියන් කියලා ජනතාව වෙනුවෙන් අපි අද දිනේ ඉල්ලා සිටමින් මේක ඉදිරියට අපි කරගෙන යන්න. මේ අද දින කරන්නා වූ කන්නලව රටට ජාතියට සෙත්පතා කරන්නා වාගේම මේ විදුලිය සංසිඳවා මේ කරන්නා වූ විදුලි මාපිය අවට වැඩියන් සාදු සාදු ඕන් ඉන්න මුක දන්දුකවා දේවරාජයෙන් මුක උදය වපරූපන් මධ්‍යම මහේශ්වර රූපන් සවස විශ්වරූපන් මෙවැනි අවතාර ඇති සූර්ය දිවරාජයන්ගේ සරණයි අද මං ගන්නේ ඕන් ජයපති ජනපති ඊසර දේහන් ජයකටතර ශ්‍රීන් ඕම් මන් දේ විදායක බල බුද්ධේ බලං. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.